Welcome to April channel. AliExpress tracking numbers වෙලා තියෙන පොඩි වෙනස්කම් ටිකක් තියෙන tracking numbers ගන්න ගියාම වෙනස්කම් ටිකක් තියෙනවා මම හිතන්නේ සතියක් දෙකක් විතර ඉඳන් වගේ වෙන්නේ ඒක කොච්චර දුරකට ඒක හැදෙනවද කියලාත් මම බලන් හිටියා මම හිතන්නේ ගොඩක් කට්ටිය දැකලත් ඇති ඒක එකක් හොඳක් වෙලා තියෙනවා ඉක්මනට ඒක අප්ඩේට් වෙන එක ඉතින් මම කියනවා මොකද්ද මේ කියලා එතකොට ගොඩක් කට්ටිය දැනගනි එතකොට බයස් එක දුරු කරන්න පුළුවන් right මේ එකක් තියෙනවා අපි item එක order කරාට පස්සේ to ship කියලා එනවා ඊට පස්සේ sorry payment being verified කියලා එන to ship කියලා එන ඊට පස්සේ wait and delivery. ඔන්න wait and delivery ආවම තමයි අපි හිතන්නේ right මගේ එක ship කරලා තියෙනවද නේද කියලා. ඉතින් ගිහිල්ලා ස්ක්‍රීන් එක තැන click කරනවා. මෙන්න මෙතනට ඇවිල්ලා අපි click කරනවා right මේක ship කරලා තියෙනවා tracking number එක අරගෙන දාන්න. එහෙම ගියාම මෙන්න මේ විදිහට පෙන්වන්නේ. ඒ කියන්නේ tracking number has not been updated yet කියලා එනවා. ඒ කියන්නේ තාම tracking number එක දාලා නැහැ. හැබැයි මෙතන තියෙනවා wait and delivery. මෙතනත් තියෙනවා wait and delivery. හැබැයි දාලා නැහැ. estimate date එකක් දෙනවා මේ යන්නේ කවද්ද කියලා 7th August 2022 මම ඒක order කරපු එක. ඒ වගේ එතන දැන් already ඔයගොල්ලන්ගේ දැනට උනා check කරලා බලා ගන්න පුළුවන්. එතනට ගියාම මෙන්න මේ option එකට ගියාම මෙතන red color වෙලා ඔයාව එක්කන් යනවා page එකට track වෙනවා. ඒ කියන්නේ trackable information තියෙනවා. ඔන්න උතන තියෙනවා මෙතන තියෙනවා tracking number එක. මේ tracking number එක මෙතන one time press කරාම copy වෙනවා. අන්න ඒක අරන් ගිහිල්ලා එතකොට ඔයාලට eBay එකේ දාන්න පුළුවන්. right? එතකොට ඔන්න උතනදී දැන් මේ customer ඉන්න ප්‍රදේශයේ තමයි මෙතනක් තියෙන්නේ මොකද්ද කියලා මේක ship කරලා ඉවරයි. හැබැයි මේකේ පෙන්වන්නේ මොනවද? මේකේ පෙන්වන්නේ තාම ship කරලා නැහැ කියලා. The tracking information has not been updated yet. Click for more tracking information. මෙතන ගියාට පස්සේ ඒක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙදි ගොඩක්ම මේ කියන්නේ අලිසලර්ස්ලා මං හිතන්නේ ඉක්මනට එක දැමිය යුතුයි. ඕගොල්ලන්ගේ කවුරු හරි සෙල්ලගෙන පරක් කරනවා ඒගොල්ලන්ගේ අහන්න. මොකද මේ ඔප්ෂන් එක දීලා තියෙනවා. ගොඩක් කට්ටිය ඉක්මනට ඉමීඩියට්ලි මේ ෂිප් කරනවා. දැන් මගේ මේ ඉන්න සප්ලයර් නම් ඕඩර් එක දාලා මම හිතන්නේ පැය කිහිපයක් ඇතුළත එයා ෂිප් කරනවා. ෂිප් කරනවා කියන්නේ tracking information enable වෙනවා. ඉතින් ඒ වගේ කට්ටියක් හොයාගන්න අනිත් කට්ටියම කරන්නේ නැත්නම් ඒගොල්ලෝ පොඩ්ඩක් drop down කරන්න කොච්චර හොඳ සෙලර් කෙනෙක් වුණා මොකද ඉදිරියට යද්දි ටිකක් අපහසුයි වගේ සෙලර්ස්ලත් එක්ක වැඩ කරන්න. right ඉතින් ඔය option එක හරියාකාර මේව කරගන්න මේක හොඳ දෙයක්. positive move. ඇත්තටම හොඳ move එකක්. ඉක්මනට අපිට tracking number එක ලැබෙනවා නම් අපිට පුළුවන් ඉක්මනට එතනින් market ship දීලා tracking number එක upload කරලා දාන්න. එතකොට මේ වැඩේ ගොඩක්ම පහසුයි. customer අපුව ඉක්මනට believe කරනවා අපි ඉක්මනට ship කරනවා කියලා. right ඒක ඔළුවේ තියාගන්න අලුත් ඔප්ෂන් එකක් අලුතෙන් දෙයක් වුණත් ඒකේ වැඩක් නැහැ කියලා එළියෙන් පෙනුනත් ඒතකොට ඊට පස්සේ වැඩක් වෙලා තමයි තියෙන්නේ. right good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක ඊපල් hub එකත් subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියට අපිට ජයන් ජය and all the very best bring more Sri Lanka happy selling